ඔන්ලයින් සල්ලි හොයන තවත් වීඩියෝ එක තමයි ඔයගොල්ලෝ මේ එකතු වෙලා ඉන්නේ. ඔයගලන්ට මතක ඇති කලින් මම ලංකාවේ වෙබ්සයිට් කිහිපයක්ම රිවිව් කරා ඔන්ලයින් සල්ලි හොයන. ඉතින් ඒ වගේම තවත් වෙබ්සයිට් එකක් ගැන තමයි අද මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ. කලින් මම වීඩියෝ එකක් ඔයගලන්ට කියනවා SLBUX ගැන. ඔයගලන්ට මතක ඇති මීට මාස කිහිපයකට කලින් මම මේ වීඩියෝ එක කරාට පස්සේ ඒකට views 40000කට වඩා ප්‍රමාණයක් තිබුණා. ඉතින් ඒ කම්පැනියේම මෙම්බර්ස්ලා දැනට ලක්ෂයක් විතර ප්‍රමාණයක් ඉන්නවා. ඉතින් ඒ වෙබ්සයිට් එකෙන්ම රිලීස් කරලා තියෙනවා ඒගොල්ලන්ගේ අලුත් වෙබ්සයිට් එක. මම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ link එක දාලා තියෙනවා. ඔයගලන්ට එතනින් join වෙන්න පුළුවන්. ඒ වගේම මේක account එකක් හදාගන්න විදිය කොහොමද මේක advertising කරන්නේ, advertisement බලන්නේ, ඒ වගේම ඔයගලන්ට refer link එක ගන්න කොහොමද, මේකේ payout එක ගන්න විදිය හැමදේම මේ වීඩියෝ එකේදී කතා කරනවා. ඉතින් තාම channel එකට subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරන්න. ඒ වගේ වීඩියෝ කරන අනිවාර්යෙන් like එකක් comment එකක් දාන්න. එහෙනම් අපි වීඩියෝ එකට යමු. පහල ලින්ක් එක ඔයගලන්ට ක්ලික් කරාට පස්සේ මෙන්න මෙතනට ඔයගලන්ට එන්නේ. ඒ කියන්නේ ඔයගලන්ගේ account එකක් හදාගෙන registration කොටසට. ඉතින් account එක හදාගන්නට ඔයගලන්ට lazy step ටිකක් තියෙන මේ වෙබ්සයිට් එකේ පුරවන්න තියෙන්නේ. මම කිව්වා මේක SLBUX ලගේ වෙබ්සයිට් එකක්ම තමයි. SLBUX කියලා මේගොල්ලෝ රිලීස් කරලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ දන්නවා ඇති SLBUX වෙබ්සයිට් එකට ගියොත් දැනට members ලා ඉන්න ලක්ෂයකට ආසන්න ප්‍රමාණයක්. ඉතින් ඒකේ ප්‍රමාණය ටිකක් වෙනස් කරගන්න තමයි SLBUX කියන වෙබ්සයිට් එක නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් ගැටලුවක් නෑ. account එක register වෙන්න තියෙන්නේ. මම ඉතින් full name එක විදිහට මගේ නම add කරගන්නවා. ඒ වගේම user name එකක් add කරගන්න තියෙනවා. සුපුරුදු පරිදි user name එක add කරගන්න ඕන. නමක් සහ අංක කීපයක් add කරගන්න. තමන්ගේ email address එක add කරගන්න. ඒක වැදගත් කාරණයක්. ඒ වගේම password එකක් දෙනකොට අනිවාර්යෙන් strong password එකක් දෙන්න. දැන් මේ වගේ වෙබ්සයිට් වලට ඔයගලන්ට රෙජිස්ටර් වෙලාම ඔයගොල්ලෝ දන්නවා strong password එකක් කියන්නේ මොකක්ද කියලා. හරි. මම මෙතනින් password එක enter කරලා confirm එකත් ඒකටම add කරලා confirm email එකටත් මගේ email address එක add කරගෙන ඊට පස්සේ image verification එකක් තියෙනවා. එයාව type කරගන්න තියෙන්නේ. හරිම lazy step ටිකක් තියෙන්නේ. ඊට පස්සේ මේ වගේ වෙබ්සයිට් වල අත්‍තරම අපේ රෙජිස්ට්‍රේෂන් වෙන ලොකුවට අපේ විස්තර අහන්නේ නැහැ. අපේ ඊමේල් එකයි, යූසර් නේම් එකයි, පාස්වර්ඩ් එකයි, නම කියන කොටස් ටික විතරයි අහන්නේ. එතනින් එහාට අපිට ටර්ම් ඇන්ඩ් කන්ඩිෂන් වලට ඇසෙප්ට් කරලා රෙජිස්ටර් වෙන්න තියෙන්නේ. හරි. රෙජිස්ටර් බටන් එක ක්ලික් කරාට පස්සේ perfect අපි රෙජිස්ට්‍රේෂන් එක සම්පූර්ණයි. මෙතන අපිට කියනවා we would like to welcome you as a new member and way to earn to internet කියලා. හරි. අපි දැන් account එක successfully create කරගත්තා. ඊට පස්සේ බලමු අපි කොහොමද මේකේ login වෙන්නේ කියලා. account එක හදාගත්තට පස්සේ ඔයගොල්ලෝ login කියන කොටසට එන්න පුළුවන්. login කියන කොටසට ආවම අපිට login වෙන්න තියෙන්නේ. ඊට පස්සේ අපේ නම අපි enter කරගත්තු නම, ඒ වගේ user name එක add කරගෙන ඊට පස්සේ අපි add කරපු password එක add කරගන්න තියෙන්නේ. ඊට පස්සේ මෙතන image caption එකක් තියෙනවා. ඒක type කරගන්න තියෙන්නේ. ඊට පස්සේ ඔක්කොම ටික complete. ඊට පස්සේ මම login කියන බටන් එක click කරනවා. ඊට පස්සේ ඔයගලන්ට පේනවා ඇති completely මගේ account එක මේ විදිහට process වෙනවා. ඉතින් account එකට ආවම මෙන්න මේ විදිහට පෙන්නන්නේ ඔයගලන්ට පේනවා ඇති දැනට මගේ balance එක විදිහට මෙන්න මේ වගේ මුදල් ප්‍රමාණයක් add වෙලා තියෙනවා. හරි. අපි මුලින්ම බලමු මේකේ තියෙන option කොහොමද කියලා. මේක SLBUX වෙබ්සයිට් එක වගේම තමයි ඔයගලන්ට පේන්නේ membership එක දැනට standard තියෙනවා. ඔයගලන්ට පුළුවන් membership මිලදී ගන්න. කියන්නේ ඔයගලන්ට packages මිලදී ගන්නත් පුළුවන්. අපි මුලින්ම බලමු advertisement කොහොමද බලන්න කියලා. මෙතන view advertisement වලට මම එනවා. ආවට පස්සේ අපිට SLBUX ලගේ advertisement තමයි අපිට මෙතන තියෙන්නේ. මේ වගේ මම advertisement එක click කරාට පස්සේ අර සුපුරුදු පරිදි අපිට process ක්‍රියාවලිය බලා ගන්න පුළුවන්. ඇඩ්වර්ටයිස්මන්ට් එක ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මෙතන මිනිත්තු ප්‍රමාණයක් ඇඩ් වෙනවා. මෙතන ඔයගොල්ලන්ට පේන්නේ do not close the ad window කියලා. ඒක තමයි වැදගත්ම දේ. මෙතන මිනිත්තු ප්‍රමාණයක් අඩු වෙනවා ඔයගොල්ලන්ට පේනවා ඇති. ඉතින් මේ මිනිත්තු ප්‍රමාණය අඩු වුණාට පස්සේ තමයි ඔයගොල්ලන්ට ඇඩ්වර්ටයිස්මන්ට් එකට අදාළ කරන මුදල් ප්‍රමාණය ලැබෙන්නේ. ඔයගොල්ලන්ට මතක ඇති කලින් වෙබ්සයිට් වල අපිට තියෙන image caption එකක් තෝරන්න ඒකේ වැටෙනවා upside down පින්තූරය තෝරන්න. ඉතින් මෙතෙන්දී අපිට advertisement එක click කරාම ඒ advertisement එක තියෙද්දී අපිට මෙතන මිනිත්තු ප්‍රමාණයක් අඩු වෙනවා. ඉතින් එයාව ඉවර වුණාට පස්සේ තමයි අපිට ad එකට අදාළ කරන මුදල් ප්‍රමාණය ලැබෙන්නේ. ඉතින් හරි complete. හරි මෙතනින් වෙනවා upside down පින්තූරය තෝරන්න කියලා. ඉතින් මම මෙතනින් මෙන්න මේ පින්තූරය තෝරන. හරි thanks for watching. මම close කරනවා. එතකොට ඒ advertisement එකට අදාළ කරන මුදල් ප්‍රමාණය මගේ account එකට add වෙනවා. හරි
ඊළඟට මම සාල ඩිමෝ වර්ෂන් එකක් විදිහට මේක පෙන්නගෙන යන්න ඔයගලන්ට. මෙතන තියෙනවා ඔයගලන්ට ඇඩ්වර්ටයිස්මන්ට්. මෙතන වීඩියෝ ඇඩ්ස් වලට ආව සුපුරුදු පරිදි අපිට වීඩියෝ ඇඩ්ස් වලට ගෙවන ප්‍රමාණය වැඩි ඔයගොල්ලෝ දන්නවා. මෙතන තියෙන YouTube එකේ තියෙන වීඩියෝස් ඉතින් ඒවටත් මුදල් ප්‍රමාණවල මෙතන ඇඩ් කරලා තිනවා. ඉතින් මේ ඇඩ්වර්ටයිස්මන්ට් ටික බලලත් අපිට මුදල් ලබා ගන්න පුළුවන්. මම මෙතනින් එනවා my account කියන කොටසට. වීඩියෝ එක දික් වෙන නිසා මම වීඩියෝ ඇඩ්වර්ටයිස්මන්ට් ප්ලේ කරන්න යන්නේ නැහැ. ආවට පස්සේ මෙතන තියෙනවා මම ඇඩ්වර්ටයිස්මන්ට් බලලා නැහැලු මෙච්චර ප්‍රමාණයක්. හරි ඒක ගැටලුවක් නැහැ. මම මෙතනින් අහම මගේ account summary එකට ගියොත් මගේ account එකේ විස්තර ඒ කොටස් ටික බලා ගන්න පුළුවන්. refer link එක තමයි තවත් වැදගත් දේ. ඔයගොල්ලෝ කාට හරි මේක හඳුන්වා දෙනව නම් refer link එකක් හරහා තමයි කාට හරි හඳුන්වා දෙන්න ඕනේ. ඒක වැදගත් දෙයක්. ඒ වගේම අපි මේගොල්ලන්ගේ withdraw එක තියෙන withdraw කියන කොටසලාව $2 තමයි payout එක තියෙන්නේ. හරි perfect. එතකොට account එකක් හදාගන්න විදිය, සරලව account එක හදාගන්න විදිය, advertisement බලන විදිය සහ refer link එක ගන්න විදිය මම ඔයගලන්ට කියා දුන්නා. එතනින් එහාට සල්ලි withdraw කරගන්න විදිය ඒ කොටස් ටික මම ඉදිරි වීඩියෝ එකදී අරගෙන එන්නම්. මේගොල්ලන්ගේ payment of proof payment අපිට බලා ගන්න පුළුවන් ගියාම මේ විදියට මේගොල්ලෝ දැනට payment කරලා තියෙන දේවල් ඒ විස්තර හැම එකක්ම බලා ගන්නත් පුළුවන්. එතකොට ඔයගොල්ලන්ට ඉස්සරහට මේකේ payment out ගැන වීඩියෝ එකක් මම අරගෙන එන්නම්. ඉතින් අපි ඒකත් ඉස්සරහ වීඩියෝ වලදී බලමු. හරි එහෙනම් වීඩියෝ ගැන මොකද හිතන්නේ, මේ වෙබ්සයිට් එක ගැන මොකද හිතන්නේ, හැම දේ ගැනම පහල කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. තාම channel එක subscribe කරලා නැත්නම් රත් පාට පහල තියෙන subscribe button එක click කරන්න. ඒ වගේම bell button එක click කරන්න. මොකද වීඩියෝ එක upload කර ගමන් notification එක ඔයගලගේ phone එකට ගෙන ගන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් අලුත් දෙයකින් නැවත හමු වෙමු.